ඊළඟ යෝජනාව තිබුණේ 1990 අංක 46 දරන කර්මාන්ත ප්‍රවර්ධන පනත සංශෝධනය කිරීම. Conquer the world after A-levels. Join IIT. Register now. The Cabinet of Ministers has granted policy consent for the swift drafting of a bill to amend the Industry Promotion Act, Cabinet spokesman Minister Dr. Nalinda Jayatissa announced. He stated that the current provisions of the Industry Promotion Act No. 46 of 1990 are inadequate to address modern industry needs in technology, trade, skills and the environment. As a result, the Cabinet approved the amendment process during its meeting on March 8, 2021. දැන්ට නීති ඒ පනත සංශෝධනය කෙරෙමින් පවතිනවා. මේක අත්‍යවශ්‍යතාවයක් හැටියට මේක කලින් කැබිනට් මණ්ඩලයකදී පනත සංශෝධනයට අනුමැතියක් ලබාගෙන තිබුණ නිසා වර්තමාන අමාත්‍ය මණ්ඩලය මේ සම්බන්ධයෙන් ප්‍රතිපත්තිමයව එකඟ වෙනවද නැද්ද කියන එක දැනගැනීමේ අවශ්‍යතාවයක් තියෙනවා. ඒක නීති කෙටුම්පත් සම්පාදක තමයි පෙන්වා දීලා තියෙන්නේ. ඒ අනුව කර්මාන්ත සහ ව්‍යවසායක සංඝරත්න ඇමතිතුමා මෙම 90 අංක 46 දරන කර්මාන්ත ප්‍රවර්ධන පනත ඒ සංශෝධනය කිරීම ඉදිරියට ගෙන යාම සඳහා අවශ්‍ය කරන අනුමැතිය කැබිනට් මණ්ඩලය ඉල්ලා හිටියා. එය ලබා දෙන්නට කැබිනට් මණ්ඩලය ඊයේ තීන්දුව කළා. For more latest news, subscribe to FTTV.